ස්වභාව දහමට පරිසරයේ බොන්සයි කලාවට ආදරය කරන යාළුවනේ. තාම ආදරෙන් පිළිගන්නවා SL බොන්සයි සanje YouTube channel එකට. අද යාළුවනේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ කලින් වීඩියෝ එකක පෙන්නපු ගහක බෙනයක තිබ්බ පැලයක් කලවගෙන ඇවිල්ලා ඒක නිවැරදිව බඳුන්ගත කරගන්න ආකාරය තමයි මම අද ඔයාලට පැහැදිලි කරන්න යන්නේ යාළුවනේ. මේක පළු ගහක බෙනයක තිබ්බ පැලයක් යාළුවනේ. ඔයාලට මම කලින් වීඩියෝ එකේ මේ පැලේ පෙන්නුවා. මං කෝ යාළුවනේ අපි ගහක බෙනයකින් පැලයක් ගල්ලා ගනිද්දි මුදුන් මුල කඩලා තමයි අපිට ගන්න වෙන්නේ කියලා. ඔයාලට යාළුවනේ ඒක පැහැදිලිව පේනවා ඇති. ගහේ බෙනේ ඇතුළට මුදුන් මුල ගිහිලා තිබ්බේ. එතනින් කපලා තමයි යාළුවනේ අරන් තියෙන්නේ. ඉස්සල්ලාම යාළුවනේ අපි හොයාගත් පැලේ මූලික කඳ අපට අවශ්‍ය ප්‍රමාණයට උස තියලා යාළුවනේ අපි කපා ගන්න ඕනේ. කපා ගන්නදී යාළුවනේ ඇලේට තමයි කපා ගන්න ඕනේ යාළුවනේ. මම ඔයාලට කපලා ඉවරනම් පෙන්නන්නම් ඒක. තැලෙන්නේ නැති වෙන්න කීයතකින් වගේ යාළුවනේ අපි ඒක කපා ගන්න ඕනේ. මම කිව්වා යාළුවනේ ඔයාලට ඇලේට කපා ගන්න ඕනේ කියලා. අන්න ඒ ආකාරයට ඇලේට කපා ගන්න ඕනේ යාළුවනේ. Tamanට අවශ්‍ය ප්‍රමාණයට උස තියලා. ඊට පස්සේ යාළුවනේ අපි අනවශ්‍ය මුල් ටික කපා ගන්න ඕනේ යාළුවනේ. ඔය මම පෙන්නන තැනින් කපලා අයින් කරන්න ඕනේ යාළුවනේ. අපිට ඉස්සරහට ඔය ලොකු මුලයි මේ පැල්ල හැදෙන මුදුන් මුලයි අපිට ඉස්සරහට යාළුවනේ කරදරයක් වෙන්න පුළුවන් හින්දා අපි ඒක ඒ හරින් කපා ගන්නවා යාළුවනේ. බය වෙන්න එපා යාළුවනේ. එතනින් කැපුවා කියලා පැලේ මැරෙන්නේ නැහැ යාළුවනේ. අපි හදා ගන්න පුළුවන්. අන්න ඒ ආකාරයට යාළුවනේ එතෙන් කපලා ඉවත් කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති නිවැරදිව. ඊට පස්සේ යාළුවනේ ඔය වටෙන් ඇවිල්ලා තියෙන මුල් ටික තියෙන්නේ. ඒකෙත් යාළුවනේ දැන් එක මුලක් ඇවිල්ලා තියෙන උඩ පැත්තට. අන්න ඒ මුල් කෑල්ලත් අපි කපලා අයින් කරගන්න ඕනේ යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ අර වටේට ඇවිල්ලා තියෙන මුල් වලත් දිගට තියෙන ඒවා අපි දිග අඩු කරන්න ඕනේ යාළුවනේ. ඔය මම පෙන්නන තැන් වලින් කපලා අයින් කරන්න ඕනේ යාළුවනේ. අපි ඊටත් කපා ගමු. අන්නේ පෙන්නන තැන යාළුවනේ ගහෙන් අර ගලලා ගනිද්දි එතන මුල් කැල්ල කැඩලා අපි ඒකත් කපලා අයින් කරගන්න ඕනේ යාළුවා.
දැන් පේනවා යාළුවනේ වල ලස්සනට ගහ තියෙනවා. අපි අනවශ්‍ය හැම මුලක්ම කපලා ඉවත් කරා. අපි අවශ්‍ය වුණාට කඳ තියාගෙන කපාලා අයින් කරා යාළුවනේ. අපි ඒව කපන්න නෑ යාළුවනේ ඒවා තියන්න ඕනේ. අපිට දැන් ඉස්සරහට වර්ධනය කරගන්න ඕනේ අතුනේ ඒවා. ඉතින් අපි ඒatu ඉවත් කරන්න තු තියාගන්න යාළුවනේ. දැන් අපිට තියෙන යාළුවනේ මේක නිවැරදිව බඳුන් ගත කරගන්න තමයි. හරි යාළුවනේ නම් මම නිවැරදි බඳුන් ගත කරගන්න ආකාරය මම ඔයාලට වෙන්නන්න. මේක අයින් කරන බකට් එකක් යාළුවනේ තින්ත තියෙන බකට් එකක්. ඒකේ අඩිය හිලක් කාලා දෙන මම ඔයාලට පෙන්නුවා. ඒ වතුර බහලා යන්න පුළුවන් විදිහට හිලක් කාරන්න ඕනේ යාළුවනේ. මම අඩියටම දානවා යාළුවනේ ටිකක් ලොකුට කඩාගත්ත ගඩොල් ගෑලි. ඒ යාළුවනේ අපි දාන වතුර පහසෙන් බහලා යන්න පුළුවන් විදිහට අපි ගඩොල් කල් ටික ඉස්සලම දා ගන්නවා. මම මේකට විශේෂ පසක් භාවිතා කරන්නේ නැහැ යාළුවනේ. භාවිතා කරන්නේ කොම්පොස්ට්ුයි මතු පිට පසුයි වැලි චුට්ටක් කලවම් කරා යාළුවනේ මම ඒකට. ඔයාලට පේනවා ඉතින්. අපි සාමාන්‍ය පැලයක් ඉඳව ගන්න ආකාරයටම යාළුවනේ අපි ඉඳ ගන්නවා. සමහරක් යාළුවෝ වැරදි වැඩක් කරනවා දැන්. අපි මේ විදිහ හොයාගත්ත පැලයක් පොඩි කීරි හට්ටි වල චූටි පොට් එක තමයි හදන්නේ සමහරක් කට්ටිය. ඒක වැරදි යාළුවනේ. එහෙම කරන්න එපා. ඊට පස්සේ මේ ආකාරයෙන් පැලේ තියලා පස් දාලා යාළුවනේ අපි හොඳින් තද කරගන්න ඕනේ. අර මුල් තියෙන ඒවා ඇතුළට පස් යන්න හොඳට තද කරගන්න ඕනේ යාළුවනේ. වටේටම පස් දාලා හොඳට තද කරගන්න ඕනේ යාළුවනේ. අපි සාමාන්‍ය පැලයක් හදලා ගන්න ආකාරයට ඉතින් යාළුවනේ අපි මේකත් හදා ගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ අපි මේකට වතුර දාන්න ඕනේ. වතුර දාද්දී යාළුවනේ අර අපි බකට් එකේ අඩිය හාරපු හිලෙන් වතුර එළියට යන්නම දාන්න ඕනේ යාළුවනේ වතුර. ඒක තමයි අර පස් වලට හොඳට වතුර ටික උරාගත්තට පස්සේ තමයි අවසානට එතනින් එළියට යන්නේ යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ අපි මේක හෙවණ තියෙන තැනක තියන්න ඕනේ. ඉස්සලාම අවුවට නිරාවරණය කරන්න හොඳ නැහැ යාළුවනේ. අපි හෙවණ තියෙන තැනක මේක සතියක් එකමාරක් අපි හෙවණේ තියන්න ඕනේ යාළුවනේ. මුල් අල්ලලා එනකන් සතියක් එකමාරක් අපි හෙවණේ අනිවාර්යෙන් තියන්න ඕනේ යාළුවනේ. තද අවුවට නිරාවරණය වෙන්න තියන්න හොඳ නැහැ යාළුවනේ. හරි යාළුවනේ මම නම් ඔයාලට කියලා දුන්නා අපි ගලවගත්ත පැලේ හදාගන්න ආකාරයට. මේ පැලේ විස්තරත් එක්ක අපි තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු යාළුවනේ.